කොවිඩ් දෙවැනි රැල්ල නිසා කලින් සැරේටත් වඩා දරුණු තත්ත්වයක් රට පුරා ඇති වෙලා තියෙනවා. ඉතින් ඔයාලා හැමෝම මේ වසංගත කාලේ හුඟක් පරිස්සමින් වැඩ කටයුතු කරගන්න. අදත් බැංකු මිස් YouTube channel එකට ඔයාලා ආදරෙන් එකතු කරගන්නවා. මාස 6ක ණය සහන කාලයක් ඔයාලට ගිය වතාවේ බැංකු දුන්න මතක ඇතිනේ. හරියටම විස්තර නොදැන සහන ඉල්ලපු සමහරුන්ට සහන කියන වචනේත් එපා වුණු අවස්ථාවක් තිබුණා. ඔයාලා දන්නවද මේ සැරෙත් මාස 6ක ණය සහන කාලයක් දෙනවා කියලා. හැබැයි සහනය ඉල්ලුම් කරන්න කලින් හරියටම ඉගෙන දැනගෙනයි මේ වැඩේ කරන්න ඕන. ඔයා සංචාරක ව්‍යාපාරයක් කරනවා නම්, අපනයට සම්බන්ධ නිෂ්පාදනයක් කරන කෙනෙක් නම්, සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාරිකයෙක් නම්, එහෙම නැත්නම් COVID-19 නිසා ස්වයං රැකියාවෙන් ආදායම අහිමි වූ කෙනෙක් නම් හෝ විදේශ රැකියාවෙන් උපයාගත් ආදායම අඩු වූ කෙනෙක් නම් ඔයාගේ බැංකු ණය වාරික ගෙවීම මාස 6ක් කල් දාගන්න පුළුවන්. 2020 ඔක්තෝබර් 1 වෙනිදා ඉඳලා 2021 මාර්තු 31 දක්වා මාස 6 තමයි මේ විදියට ණය නොගෙව සිටීමේ කාලය විදියට නම් කරලා තියෙන්නේ. ඔයා දැනගන්නම ඕන දෙයක් තියෙනවා. ණය නොගෙවන කාලයට අදාළව පොලි මුදලක් බැංකුව ඔයාගෙන් අය කරනවා. මේ ඉන්ට්‍රස්ට් රේට් එක 2021 3.31 වෙනිදාට ට්‍රෙෂරි බිල් වල ඉන්ට්‍රස්ට් රේට් එකට වඩා 100ට එකක් වැඩිපුර අය කරනවා කියලා තමයි මහා බැංකුව කියන්නේ. ඒ කියන්නේ 106ක් 7ක් වගේ පොලියක් ඔයාලට ගෙවන්න වෙනවා. ඒ පොලිය ගෙවන්න තව මාස 24ක කාලයකුත් දෙනවා. ව්‍යාපාරික ණය, ලීසින්, උකස් ණය, බැංකු අයිරා වගේ ඕනම ණයක් මේ විදියට මාස 6ක වාරික කල් දමන්න පුළුවන්. ඉතින් ඔයා මේ ණය වාරික කල් දැමීමට සුදුසෙක් නම් 2020 නොවැම්බර් 30 වෙනිදාට කලින් ලිඛිතව හෝ ඊමේල් මගින් නැත්නම් SMS එකක් මගින් ඔයාගේ බැංකුවෙන් ඉල්ලීමක් කරන්න ඕන. බැංකු මිස් YouTube channel එකත් එක්ක දිගටම රැඳී සිටින්න කියලා ආරාධනා කරනවා.